හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. අදත් ඔන්න මම ආවා ගොඩාක් වටින මේ දවස්වල වැදගත්ම වීඩියෝ එකක් අරගෙන. ඉතින් එහෙම කියන්න හේතුව තමයි මේ දිනවල ගොඩාක් මේ ලංකාවට ගොඩාක් පළාත් වලට විදුලි විසන්ධි වීම සිද්ධ වෙනවා. ඉතින් මේ විදුලි විසන්ධි වීම වලදී අපේ නිවසේ මෙන්න මේ වගේ ඉවත දාලා තියෙන එමන් නැත්තම් වැඩ කරන්නේ නැතුව තියෙන මෙන්න මේ වගේ ටෝච් එකක් කොහොමද අපි නිවසේදීම හදාගන්නේ කියන එක මම අද දවසේදී ඔයගොල්ලෝට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ ළඟත් තියෙනවා මේ වගේ ටෝච් එකක්. ඉතින් ඇත්තට මේකත් වැඩ කරන්නේ නැහැ. ඉතින් මම මේක මෙන්න මේ විදියට මුලින්ම මම මේ කලුත් වලියා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේකේ මුලින්ම මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේන්න තියෙනවා පුංචි ඇණයක් තියෙනවා. මම ඒ ඇණේ මුලින්ම මෙන්න මේ විදියට බොහොම පරිස්සමෙන් ගලවලා ඉවත් කරගන්නවා. ඉවත් කරගෙන මේ හැන්ඩල් එක මෙහෙම නවන්න පුළුවන්. නවලා මෙන්න මේ විදියට කරකවලා මේක උඩට ගන්න පුළුවන්. ගත්තාම ඔයාලට බැලුව බැලමට පේන්න තියෙනවා CFL බල්බ් එකක් තියෙන්නේ. ඔව් ඇත්තටම කියනවා නම් මේ තියෙන CFL බල්බ් එකක්. එතකොට මේ ටෝච් එකෙන් සිද්ධ වෙන්නේ අපේ බැටරියේ තියෙන කරන්ට් එක මේකේ තියෙන සර්කිට් එකක් කරා 230 විදුලිය බවට පරිවර්තනය කරනවා. ඒක පරිවර්තනය කළා තමයි මේ ආලෝකය අපිට ලැබෙන්නේ. ඉතින් මගේ මේ ටෝච් එකෙත් ඇත්තටම කිව්වොත් බල්බ් එක වැඩ කරන්නේ නැහැ, පත්තු වෙන්නේ නැහැ. ඉතින් මුලින්ම මේක අපි ගලව ගන්න ඕනේ මෙන්න මේ විදියට. මෙන්න මේකේ ඇන හතර තියෙන්නේ මේ ස්ටිකර් එක ඇතුලේ. මේ ස්ටිකර් එක තමයි ආලෝකය විහිදෙන ස්ටිකර් එකක් මේ ගහලා තියෙන්නේ. මේ ස්ටිකර් එකේ මෙන්න මෙහෙම බොහොම පරිස්සමෙන් මෙන්න මේ විදියට ගලව ගත්තාම ඔයාලට පේන්න තියෙන මේ තියෙන්නේ මෙන්න මේ විදියට මෙන්න මෙහෙම දාලා මේක මේ යන්නේ මෙන්න මෙහෙම ගලව ගන්න ඕන. එහෙම ගලව ගත්තාම ඒ වගේම ඔතන තව ආයන හතරක් තියෙනවා. ඒ විදිහටම අනිත් ආයන හතරත් ඒ ආකාරයට මේ විදිහටම ඔයාලා ගලව ගන්න ඕන. මේ තියෙන්නේ යන්නේ. ඉතින් මම ආයන හතර ගලව ගත්තා. ගලව ගත්තාම ඊළඟට අපි මෙන්න මේ නොබ් එක අපි පරිස්සමෙන් මෙන්න මේ විදියට මේ වගේ තුඩක් ආධාරයෙන් මෙන්න මේ විදියට ගලව ගන්න ඕන. එහෙම ගැලවෙන්නේ නැත්නම් අපිට මේ යුනිට් එක උඩට ගන්න බෑ. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් මේක බොහොම පරිස්සමෙන් මෙන්න මේ විදියට අතින් දාලා මෙන්න මේ විදියට ඇල්ලුවාම අන්න එහෙම ගැලවිලා එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඇතුලේ මේකේ බැටරියක් තියෙනවා. අපි වෝල්ටේජ් යන පස්සේ බලමු. මෙන්න මේ විදියට යුනිට් කිහිපයක්ම තියෙනවා. අපි මේක මෙන්න මේ ඇන ටිකත් මෙන්න මේ විදියට බොහොම පරිස්සමින් මෙන්න මේ ආකාරයට ගලව ගන්නවා. මේ යුනිට් එකත් අපි බොහොම පරිස්සමින් මෙන්න මේ විදියට පරිස්සමින් අල්ල ගන්න. මොකද මේ යුනිට් එකෙන් තමයි මේ බැටරියේ තියෙන කවර් එක බැටරි කරන්ට් එක DC වුණාට මේ යුනිට් එක හරහා AC බවට පරිවර්තනය කරලා තමයි විදුලිය ලබා දෙන්නේ. ඒ නිසා බොහොම පරිස්සමෙන් මේ පරිපථය අපි අල්ලන්න ඕන. මෙන්න මේ විදියට මම යුනිට් එක සම්පූර්ණයෙන්ම ක්ලිප් වලින් ගලවලා පරිස්සමෙන් මෙන්න මේ විදියට අයින් කරලා පරිස්සමෙන් අල්ලන්න ඕන. දෙපැත්තෙන් අල්ලන්න මෙන්න මේ විදියට අයින් කරනවා. ඊළඟට මම දැන් යන්නේ මේකේ තියෙන මෙන්න මේ බැටරිය ගලව ගන්න. අපි මොකද්ද මේකේ තියෙන දෝෂය කියලා අපි හඳුනාගමු. මෙන්න මෙහෙම මේ විදියට දාලා පරිස්සමෙන් මෙන්න මේ විදියට මෙන්න මෙහෙම කරගුවාම ගැලවිලා එනවා. මෙන්න මේ විදියට ගලව ගන්න පුළුවන්. බොහොම පරිස්සමින් මේ විදියට බැටරියත් අපි අතට අර ගන්නවා. බලමු මේ බැටරියේ වෝල්ටේජ් එක කොහොමද, වෝල්ටේජ් කොච්චර තියෙනවද, කොපමණ ප්‍රමාණයක් වෝල්ටේජ් තියෙනවද කියලා. ඉතින් මම මේ විදියට මල්ටිමීටරයක් අරගෙන මල්ටිමීටරෙන් DC වලට අපි මේක කරකවලා DC වලට දා ගන්නවා. මෙන්න මේ විදියට DC වලට දාලා මම මෙන්න මෙහෙම මේ නොබ් දෙකට මෙන්න මේ විදිහට තිබ්බහම ඔයාලට බලන්න පුළුවන් 5.43ක් වගේ අගයක් පේනවා. 47ක් 40 ගණනක වගේ අගයක් පේනවා. ඇත්තටම කිව්වොත් මේ බැටරියේ තියෙන වෝල්ටේජ් එක තමයි 6 වෝල්ට් තමයි තියෙන්නේ. ඒ කියන්නේ වෝල්ටේජ් 6යි. 6 වෝල්ටේජ් එකක් තමයි තියෙන්න ඕන. නැත්නම් මේ පරිපථය වැඩ කරනවද කියලා මම බලනවා. මේ මගේ අතේ තියෙන බක් කන්වර්ටර් එකක්. මේ කන්වර්ටරෙන් අපිට පුළුවන් වෝල්ටේජ් අවශ්‍ය ප්‍රමාණයට අපිට කරකවලා හදා ගන්න. ඉතින් මම හදාගත්තා 6 වෝල්ටේජ් මම මේකෙන් හදා ගන්නවා. මෙන්න මේ විදියට 6 වෝල්ටේජ් මම හදාගත්තා. ඔයාලට පේනවා. හදාගෙන දැන් මම දෙන්න බලන්නේ මේ බැටරියට සම්බන්ධ කරන පින් දෙකට මම මේක සම්බන්ධ කරලා මම බලනවා. ඔයාලට පේනවා මේ තියෙන 6 වෝල්ටේජ් තියෙන්නේ. මේ තියෙන්නේ 6 වෝල්ටේජ්. 6 වෝල්ටේජ් එක දීලා මම බලනවා යුනිට් එක මුලින් වැඩ කරනවද කියලා. අපි මොනව කරන්නත් මේකේ තියෙන ගැටලුව හඳුනගෙන ඉන්න ඕනනේ. බැටරි ප්‍රශ්නයක්ද මොකද්ද තියෙන ගැටලුව කියලා. ඉතින් මම මුලින්ම ගන්නකොට මේක ලයිට් එකවත් පත් වුන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා
බොහොම පරිස්සමින් මේ පරිපතය අල්ලන්න ඕන. මොකද මේකේ 230ට කන්වර්ට් කරන නිසා. එහෙමනොත් අපිට හානි වෙන්න පුළුවන්, විදුලි සැර වදින්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ විදිහට මම ස්විච් එක කරකවලා බලනවා. අපි බලමු වැඩ කරනවද කියලා. ඔව්. පරිපතයේ කිසිම ගැටලුවක් දෝෂයක් නැහැ. අපිට පේනවා. ඒ කියන්නේ මේකේ ගැටලුව තියෙන්නේ මේ බැටරියේ. එතකොට අපිට මේ බැටරිය තමයි අලුත් කරගන්න ඕන. බැටරියක් අපි අලුතෙන් සම්බන්ධ කරගන්න ඕන. ඒක තමයි මේකේ තියෙන ගැටලුව තියෙන කොටස. ඉතින් අපි අලුතෙන් මේකට බැටරියක් යදුවාම අපිට මේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ බැටරිය තමයි මේ බැටරිය ගැටලුවක් තියෙන්නේ. ඉතින් මේ බැටරියේ අවශ්‍ය කරන වෝල්ටේජ් එක නැහැ සහ වෝල්ටේජ් එක රඳා පවතින්නේ නැහැ. ඒ කියන්නේ බැටරිය අපි පාවිච්චි කරන්නේ නැතුව තිබිලාම බැටරිය සවුත් වෙලා තියෙන්නේ. ඉතින් මම ඊළඟට චෙක් කරලා බලනවා මේකට අපි 230 විදුලිය එහෙම නැත්නම් charge කරන්න අපි මෙහෙම ගැහුවාම මේ පරිපතේ charge වෙනවද වැඩ කරනවද සහ charge වෙනවනම් මේ රතු පාට කළු පාට වයර් දෙකෙන් අපි LED බල්බ් එක පත් වෙනවා පේනවා. ඒ කියන්නේ 230 විදුලිය ලබා දුන්නාම යුනිට් එක වැඩ කරනවා. අපි දැන් බලන්න ඕන මේකේ මේ වයර් දෙකට ප්‍රොප් දෙක තියලා අපි බලන්න ඕන අවුට්පුට් එක. එහෙම නැත්නම් බැටරියට එන සර්කිට් එකේ නම් අවුට්පුට් එකක් එනවද කොයිතරම් වෝල්ටේජ් එකක් එනවද කියලා. සාමාන්‍යයෙන් 6 වෝල්ටේජ් බැටරි එක සාමාන්‍යයෙන් charge වෙන්න සාමාන්‍යයෙන් වෝල්ටේජ් 9ක් එහෙම නැත්නම් 6 වෝල්ටේජ් වලට වඩා වැඩි වෝල්ටේජ් අගයක් අනිවාර්යයෙන්ම එන්න ඕන. එහෙමනොත් තමයි බැටරිය charge වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට DC වලට දාගෙන මම මෙන්න මෙහෙම මේ ප්‍රොප් දෙක මෙන්න එකක් ඍණ ප්‍රොප් එකට සහ රතු ප්‍රොප් එකට ධන අග්‍රයට මෙන්න මෙහෙම මේ විදිහට සම්බන්ධ කරලා බලනවා. ඔයාලට බැලුවාම දැන් පේනවා ඔන්න මම ඔයාලට පෙන්නන්නම් මෙන්න 9 වෝල්ටේජ් 9කට වඩා වැඩි අගයක් පේනවා 9 ඒ වගේ වැඩි අගයක් පේනවා. ඒ කියන්නේ මේක පරිපතයේ කිසිම ගැටලුවක් නැහැ. 6 වෝල්ටේජ් වලට වඩා වැඩි අගයක් අනිවාර්යයෙන්ම එනවා. 9 වෝල්ටේජ් එනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් පරිපතයේ කිසිම ගැටලුවක් නැහැ. charging පැත්තේ කිසිම ගැටලුවක් නැහැ. ඒ කියන්නේ අපිට මේකේ ගැටලුව තියෙන්නේ මෙන්න මේ බැටරියේ විතරයි. ඒතකොට මේ බැටරිය අපි සම්පූර්ණයෙන්ම අලුතෙන් බැටරියක් අපි සම්බන්ධ කරගත්තොත් මේ rechargeable torch එක අපිට තවත් කාලයක් බොහොම අපූර්වට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට බැටරියක් මම අලුතෙන් ගත්තා. මම බල්බ් එකත් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගෙන මම මෙන්න මේ විදිහට මේකට සම්බන්ධ කරා බැටරියක් සම්බන්ධ කරා. දැන් මම හිමීට කරකවල බලන වැඩ කරනවා කියලා. ඔව්. ඇත්තටම ලයිට් එක වැඩ කරනවා. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති කොහොමද මේකේ පියවරෙන් පියවර මේකේ ගැටලුව අපි විසඳගන්නේ කියලා. ඇත්තටම අපි ලයිට් එක වැඩ කරේ නැති වුණාන් පස්සේ අපි බල්බ් එකක් ගෙනල්ලා දාලා වැඩක් නැහැ. එහෙම නැත්නම් එකපාරටම බැටරිය අපි අයින් කරලා වැඩක් නැහැ. පරිපතේ ගැටලුවක් තියෙනවා. ඒ නිසා අපි ස්ටෙප් බයි ස්ටෙප් ඒ කියන්නේ පියවරෙන් පියවර අපි බලන්න ඕන. මේකේ කොටස් ටිකට හානි වෙලා තියෙනවද? මේකේ කොටස් පියවරෙන් පියවර බලන්න කොටස් වලට හානිලා තියෙනවද? කොතනද ගැටලුව තියෙන්නේ කියන එක අපි බලන්න. ඉතින් මම මේ විදිහට ග්ලූ ගන් ටිකක් දාලා මේ වගේ ගම් ටිකක් දාලා නැත්නම් ඔයාලා ගාව ඩබල් ටේප් තියෙනවා ඩබල් ටේප් එක දාලා බැටරිය අලවන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. මම මෙන්න මේ විදිහට පරිස්සමෙන් මේ පරිපතය පරිස්සමෙන් අල්ලනවා. මම නැවතත් කියනවා මොකද මේ බැටරිය 9 වෝල්ටේජ් උනාට මේ යුනිට් එක හරහා මේ පරිපතය හරහා 230ට කන්වර්ට් කරනවා. එතකොට අපි ඇල්ලුවොත් සමහර විට අපිට විදුලි සැර වදින්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මෙන්න මේ පීලි දෙකක් වගේ තියෙන්නේ මේකේ පරිපතය ඇතුළත් කරන්න. ඔයාලට බලන්න මේ තියෙන්නේ මෙන්න මේ පීලි දෙකට පරිස්සමෙන් මෙන්න මේ පරිපතය මෙන්න මේට අතුල් කරනවා. ඊළඟට මෙන්න මේ විදිහට තද කරලා ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ charge port එක. එහෙම නැත්නම් charge cable එක ගහන්නේ අපි මෙන්න මේ වයර් ටික මම මෙන්න මෙහෙම සම්බන්ධ කරගෙන මෙන්න මේක මෙතෙන්ට සම්බන්ධ කරන්න ඕනේ. එතෙන්ට තමයි අපි සම්බන්ධ කරන්නේ අපි charging port එක. එහෙම නැත්නම් වයර් එක සම්බන්ධ කරන්නේ එතෙන්ට charge wire එක අපි සම්බන්ධ කරන්නේ එතෙන්ට මෙන්න මේ clip එක තද කරන්න විතරයි තියෙන්නේ. ඊළඟට අපි මේ විදිහට මේ අනිත් ඇන ටික දාලා අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ නිවසේ තියෙනෙත් මේ වගේම rechargeable torch එක නම් මේ මොඩල් එකක් නම් කිසි ගැටලුවක් නැහැ. ගලවලා බලන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ගෙදර ඉඳලම මම මේ කියලා දුන්න විදිහට මේ වීඩියෝ එක බලාගෙන ඔයාලට ගැටලුව තියෙන්නේ කොතනද කියලා බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේ දිනවල අපිට අනිවාර්යයෙන්ම වටිනවා මේ වගේ rechargeable torch එකක් හදාගන්න එක. මොකද අපේ ගෙදර අපි ගෙනල්ලා තියාගෙන හිටියා සමහරවිට අපි charge කරන්න අමතක වෙලා මේ වගේ අපිට පාවිච්චි කරන්න නැතුව තිබිලම සවුත් වෙලා. ඒ කිසිම ගැටලුවක් නැහැ පරිපතේ. බැටරියේ තමයි ගැටලුව තියෙන්නේ. මොකද charge නැති නිසා charge කරපු නැති නිසා බැටරිය ඩෙඩ් වෙලා තියෙන්නේ. ඒ නිසා බැටරියක් අපි අලුතෙන් සම්බන්ධ කරාම අපිට
මේක හදාගන්න පුළුවන්. ඉතින් අර ගැලවුව විදියටම ඔයාලට මේ වීඩියෝ එක පේන විදියට මෙන්න මේ විදියට මේ ටික මේ ආකාරයට සම්බන්ධ කරගන්න තියෙන්නේ. සම්බන්ධ කරලා දැන් කිසි ප්‍රශ්නයක් නැහැ, ලයිට් එක වැඩ කරනවා. ඊළඟට නැවතත් මම මේ බල්බ් එක ගලවලා මේක යන හතර දාගන්න ඕන. ඉතින් මම ඔයාලට කිය හිටියේ මේ දිනවල නිතරම විදුලි කැපීම් සිදු වෙනවා. ඉතින් ඒක නිසා අපේ ගෙදර පිවත දාලා තියෙන ටෝච් තියෙනවා නම් ඔයාලා කිසි ප්‍රශ්නයක් නැහැ, ගලවලා මගේ මේ වීඩියෝ එකේ තියෙන විදිහට වීඩියෝ එක බලාගෙන ඔයාලට දැන් පුළුවන් ගෙදර ඉඳලම නිවසේ ඉඳගෙනම නිවැරදිම ක්‍රමයට කොහොමද ස්ටෙප් බයි ස්ටෙප්, ඒ කියන්නේ පියවරෙන් පියවර පරිපතේ ගැටලු තියෙනවද, බල්බ් එකේ හානියක් වෙලා තියෙනවද, බැටරියේද මොකේද ගැටලුව තියෙන්නේ කියන එක ඔයාලට නිවැරදිව බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට බල්බ් එක නැවතත් සම්බන්ධ කරගන්නවා. මේ විදිහට සම්බන්ධ කරගෙන ඊළඟට මෙන්න මේ විදිහට මේක මෙහෙම කරකවලා ක්ලොක් එකක් තියෙන මේ විදිහට දාලා හැන්ඩල් එක මෙහෙම උස්සලා මේ යන්නේ නැවතත් අපි සම්බන්ධ කරගන්න. ඊට කලින් බලමු කියාව ලයිට් එක පත් වෙනවා. ඊට පස්සේ තව දෙයක් බලන්න ඕන. අපි චාර්ජින් කේබල් එකත් මම මෙන්න සම්බන්ධ කරලා බලන්නම් ලයිට් එක පත් වෙනවද කියලා. ඔව්, ලයිට් එක පත් වෙනවා, කිසි ගැටලුවක් නැහැ. ඉතින් අපි නිතරම චාර්ජ් අහලා තිබ්බත් කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. අපි චාර්ජ් එකේ ගහලා තියෙද්දි අපි ස්විච් එක දැම්මට වැඩ කරන්නේ නැහැ. චාර්ජ් එක අයින් කරාම එහෙම නැත්නම් ලයිට් ගියාම අපිට මේ ටෝච් එක ඔටෝමැටික් ලයිට් එක වැඩ කරන විදිහට තමයි මේ ලයිට් එක හදලා තින්නේ. ඉතින් ඔයගොල්ලෝට පුංචි අදහසක් මම දෙන්නම්. ඔයාලට පුළුවන් මේ ටෝච් එකට LED බල්බ් එකක් යොදා ගන්න. LED බල්බ් එකක් යොදාගත්තාම දෙන විශේෂත්වය තමයි වැඩි වෙලාවක් ආලෝකය රඳා පවත්වා ගන්නට පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි කවුරුත් දන්නවා LED බල්බ් එකට වැඩි විදුලියක් වැය වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ පුංචි අයිඩියා එකත් ඔයාලට ඉදිරිපත් කරන ගමන් අද දවසේදී මගේ මේ පුංචි වීඩියෝ එකකින් ඔයාලා අදහසක් ගන්න ඇති කියලා හිතනවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එක subscribe කරන්න නැත්නම් subscribe කරලා මට පුංචි සහයෝගයක් ලබා දෙන්න. ඉහිලෙන්න ඔබ සුදනාට සුබම සුබ දවසක්.